ගයිස්, ඔයාලට දැන් OKX එක, OKX exchange එක ඇතුලේ ඔයාලට පුළුවන් HDA buy කරන්න. එතකොට මේ අපි ඉන්නේ OKX කියන exchange එකේ ඇතුලේ. එතකොට ඒකේ ඔයා ගත්තොත් HDA කියලා සර්ච් කරන් පස්සේ මෙන්න මේ විදිහට එනවා. ඔයාට පුළුවන් ඔයාලගේ වොලට්ස් කනෙක්ට් කරලා ඔයාලට HDA coin මේ OKX කියන වොලට් එක ඇතුලේ බයි කිරීමක් කරන්න. හරිද? එතකොට මේකේ තියෙන වැදගත්ම දේ මට ඔයාලට පෙන්වන්න තියෙන්නේ ඒක නෙමෙයි. මේකේ බලන්න, මේකේ දාලා තියෙනවා යම්කිසි, දැන් මේක සමහර කට්ටිය දානවනේ එක එක මේකට මඩ ගහන පිරිසක් ඉන්නවා. එතකොට මෙන්න බලන්න මේකේ මේ රිස්ක් එක ගැන දාලා තියෙනවා මේ එක්ස්චේන්ජ් එක ඇතුලේ. හරිද? එතකොට මෙන්න මේක. එතකොට HDA ගැන දාලා තියෙන දේවල් තමයි SWOT analysis එකක් කරලා තියෙනවා මේකේ. No malicious code found in this token at the moment. Safety කියලා දාලා තියෙනවා. No fee stealing functions. There are fee stealing functions. They can steal fees during approval or transfers, causing unsuccessful transaction or asset loss. එහෙමනම් එහෙම හොරකම් කරන්න ක්‍රමවේද මේක ඇතුලේ නෑ කියලා OKX exchange එකෙන් HDA ගැන ගැරන්ටි කරනවා. OKX කියන්නේ central exchange එකක්. හරි. ඊළඟට no self destruction function. හරිද? No proxy function, no additional issuance නෑ කියලා තියෙනවා. මොකද කොයින් එකේ තියෙන්නේ කොහොම කරත් ටෝකන් මිලියන 1000යි. ඔය මිලියන 1000 විකිණෙන්න විතරයි තියෙන්නේ. ඊළඟට no allow list. හරි. එතකොට එහෙම මේව එකක් නෑ කියලා. No block list. ඒ කියන්නේ බ්ලොක් කරන්න බැහැ කියලා කියනවා. Fully decentralized. No termination function. Contract owner can and does terminate a transaction, affected assets will no longer be available. එතකොට එහෙම කිසිම ප්‍රශ්නයක් නෑ කියලා මේ OKX team එකෙන් අපිට කියනවා. එතකොට ඔයාලට ගිහිල්ලා මේකේ ගිහිල්ලා ඔයාලට පුළුවන් ට්‍රෝන් ඔයාලට ස්වැප් කර ගැනීමට හැකියාවක් තියෙනවා මේ OK මේ HDA කියන කොයින් එක ඇතුළට. එතකොට මෙන්න මේ විදිහට මේකේ ප්‍රයිස් චාට් එකත් ඔයාලට බලා ගැනීම පුළුවන් වෙනවා. එතකොට දිනෙන් දිනම ඔයාලට බලන්න පුළුවන් මේක එන්න එන්නම HDA කියන කොයින් එක එන්න එන්න සාර්ථක වීම දිගේ යනවා. ඔයාලට මේ ටෙක්නිකල් ඇනලිසිස් කරනවා නම් ඔක්කොම ඔයාලට තියෙන ඇනලිසිස් ටික දාලා බලන්න පුළුවන් මේකට මොකද වෙන්නේ කියලා. හරිද? ඒ ටික සියලුම දේවල් ටික ඔයාට මේ OKX එක ඇතුලේ කරගන්න පුළුවන්. ඔයාට ඇප් එක දාගෙන ඒකෙනුත් බයි කරන්න පුළුවන්. හරි? ඉතින් අපි රෙකමන්ඩ් කරන්නේ SunPump එක ඇතුළට එන්න අපි පටන් ගත්ත තැන ඒක. නමුත් තව එක්ස්චේන්ජස් වල ලිස්ට් වෙලා තියෙන්නේ දැන්.